අයිවන් ඔබ දැකලා ඇති මල ගෙදරකදී මංගල උත්සවයකදී එහෙමත් නැත්නම් මිනිසු එක්කෙනෙකා මුණගැහෙද්දී අයිබෝවන් කියලා මේ ආකාරයට ආචාර සමාචාර දක්වනවා. ඔබට නිකමටවත් හිතුණාද එහි තියෙන සැඟවිච්ච අදහස? මේ ඇඟිලි පහේ මේ ඇඟිලි තුඩු හරහා නිකුත් කරන ශක්තියින් පහක් තියෙනවා. කායික, ලිංගික, මානසික, චිත්තවේගික আদি වශයෙන්. කායික physical power, ලිංගික sexual power, මානසික mental power আদি වශයෙන්. මේ ශක්තියින් මේ ඇඟිලි තුඩු වලට කොහෙන්ද? මේවා නිර්මාණය වෙන්නේ, මේවා උපදින්නේ මේ ඇඟිලි තුඩු වලද? නැහැ. මේවා උපදින්නේ අපේ තෙවැනි ඇස නැත්නම් pineal gland කියනවා. වෛද්‍ය විද්‍යාත්මකව මෙන්න මේ තුන්වෙනි ඇස පිහිටා තියෙන ස්ථානය. එතනින් නිකුත් කරන්නා වූ ඒ ශක්තිය අපි මේ දෑත් එකට එක්කාසු කරලා මෙන්න මේ ආකාරයට අපේ අයිබෝවන් කියලා කියන්නේ හදවත ස්පර්ශයේ නැත්නම් හදවත කිට්ටුවේ තියලා අපි පෘථග්ජන මිනිස් වශයෙන් සාමාන්‍ය දුක් සතුට භුක්ති විඳින මිනිස් වශයෙන් අපි එකඟ නැති අපි කැමති නැති අප්‍රිය දෙකදී අපි දුක් වීමටපත් වෙනවා. අපි ප්‍රිය කරන දෙයකදී සතුටටපත් වෙනවා. මෙන්න මේ සතුට දුකේ දෝලණය වෙන මිනිස්සු. පෘථග්ජන මිනිස්සු මලගෙදරකදී දුක් වෙනවා. මගුල්ගෙදරකදී සතුට වෙනවා. මෙන්න මේ නිසා මේ හදවතේ ලක්ෂණය තමයි දුකේදී දුක් වීමත් සතුටේදී සතුට වීම. So happiness and sadness both experience. මේ දෙකම අත්දකිනවා. ඒ නිසා අපි මලගෙදරකට ගිහිල්ලා මේ විදිහට ආයිබුවන් කියනවා. එකෙන් අපි කියන්නේ මම ඔබගේ ශෝකය එක්ක ෂෙයා වෙනවා. ශෝකය බෙදා ගන්න. I share your sorrow with me. මම ඔයාගේ ශෝකය මං බෙදා හදා ගන්නවා කියන එක. මගුල් ගෙදරකට ගිහිල්ලා අපි ඒ විදිහටම මෙහෙම ආයිබුවන් කියන්නේ I share your happiness with me කියන එක. මං ඔබගේ සතුට ඔබත් එක්ක බෙදා ගන්නවා කියන එක. එතකොට අපි පන්සලට ගිහිල්ලා අපි බුදුන් වහන්සේට නමස්කාර කරනකොට අපි හාට් එක ළඟ තියන්නේ නැහැ. අපි මෙන්න මෙහෙම තියලා වඳින්නේ නැහැ. ඇයි? මොකද බුදුන් වහන්සේ කියන්නේ දුක සතුට කියන මේ සාපේක්ෂ තත්වයන් අතික්‍රමණය කරපු පුද්ගලයා. එනිසා ඔහු නිර්පේක්ෂ සුවය අත්දකින්නේ. එනිසා මිනිසු දුක් වෙන දේවල් වලට බුදුවරයෙක් දුක් වෙන්නේ නැහැ. මිනිසු සතුට වෙන දේවල් වලට බුදුවරයෙක් සතුට වෙන්නේ නැහැ. එනිසා ඒ හිත හරි අමුතුම හිතක්. එහෙම උතුම් පුද්ගලයෙකුට අපි නමස්කාර කරනකොට ආචාර කරනකොට අපේ මං අර ඉස්සලා කිව්ව pineal gland එක එහෙම නැත්නම් මේ ශක්තියින් එළියට නිකුත් කරන ඒ අපේ උතුම්ම ස්ථානයේ ළඟ මේ ඇඟිලි එකට එකතු කරලා මේ දෑත් එකට එකතු කරලා මෙන්න මේ ආකාරයට තියලා තමයි අපි වන්දනා කරන්නේ නැත්නම් ආචාර කරන්නේ. එය බුදුරෙයකටවත් නෙවෙයි අපි කරන්නේ. ඊට වඩා අපේ ජීවිතේට විශාල බලපෑමක් ඇති කරන්නා වූ ඇති කරන ඇති කරපු උත්තුංග මිනිසුන්ටත් අපි ඒදී කරනවා. උදාහරණයක් ගත්තොත් අම්මට තාත්තට අපි ඒ විදිහට වඳිනවා. ඒ වගේම අපේ ජීවිතේ වෙනස් කරපු තීරණාත්මක ගුරුවරයෙකුට අපි ඒ විදිහට වඳිනවා. ඒක භක්තියෙන්ම ඒදී කරනවා. එහෙම නැතුව ඒක නිකන් කිසියම් ඇක්ටිවිටි එකක් විදිහට නිකන් ක්‍රියාකාරකමක් විදිහට මේ වෙලාවේ වඳින්න ඕන මේ වැන්දේ නැත්තම් හරිනෑනේ කියලා වඳින එක නෙවෙයි මං කියන්නේ.
ඒක අර අපි කියන්නේ මේ කුළු භාෂාවෙන් කියනවා නම් බොක්කෙම්ම එනවා කියලා. අන්නේ බොක්කෙම්ම එන එක තමයි මම මේ අදහස් කරන්නේ. ඒ එන්නේ ඒ ඒ ඇවිල්ලා ඒ වඳින්නේ ඒ අර මං කිව්ව මූලික ලක්ෂණත් එක්ක නැත්නම් මූලික ශක්තියින් එක්ක. තව දෙයක් මං කියන්න ඕන. අපි තවත් කෙනෙකුගේ පාද ස්පර්ශ කරලා අපේ නලල ඔහුගේ හෝ ඇගේ පාද මත ස්පර්ශ කරලා අපි වඳිනවා. ඒක තමයි පුද්ගලයෙකුට තවත් පුද්ගලයෙකුට දක්වන්න පුළුවන් උත්තරීතරම ගෞරවය. දැන් අපි සාමාන්‍ය සමාජයේ දන්නවා දැන් මිනිසා කාලානුරූප වෙනස් වෙලා තියෙන හින්දා සපත්තු දානවා, මේස් දානවා. නමුත් මීට අවුරුදු 200ක් 300ක් පිටිපස්සට යනකොට එච්චර යන්න ඕනෙත් නෑ. අපේ ගම් පළාත්වල මීට අවුරුදු 50ක් 60ක් විතර යනකොට මිනිස්සු භාවිතා කරලා නැහැ සපත්තු සෙරෙප්පු, බෑෆුට් ඉඳලා තියෙන්නේ. සාමාන්‍ය සපත්තු මුකුත් පාවිච්චි නොකර ඉඳලා තියෙන්නේ. එතකොට මේගොල්ලොන්ගේ කෘෂි ආර්ථිකයත් එක්ක බැඳිච්ච පරිසරයක හරියට මඩ ගෑවෙනවා, හරියට අකුල් දෙක කිලුට වෙනවා. එතකොට එහෙම පුද්ගලයෙකුගේ පාද මත අපේ නලල තබා ආචාර කරනවා කියලා කියන්නේ අපේ තියෙන උත්තරීතරම තැන වැඳුම් ලබන්නාගේ කිලුටුම තැන ස්පර්ශ කරා කියලා කියන්නේ ඒ පුද්ගලයාට දක්වන්න පුළුවන් උත්තරීතරම උතුම්ම ගෞරවය තමයි ඒක. එනිසා මම ඔබට යෝජනා කරනවා, ඔබට එහෙම කෙනෙක් ඉන්නවා නම්, එහෙම කෙනෙක් පිළිබඳ ඔබට හැඟීමක් තියෙනවා නම්, ඔබ අවුරුද්දට ගිහිල්ලා ඔහුට වඳිනකොට, එමත් නැත්නම් ඔබ මාසයකට දෙකකට සැරයක් ගිහිල්ලා ඔහුට කතා කරනකොට, නැත්නම් පාරේ තොටේදී වුණත් එහෙම දැක්කහම ඔබට වඳින්න හිතුනොත් ඒක අර සීරියස්ලි බොක්කෙම වඳින්න ඕන නම් ඔන්න ඔය ටික මතක තියාගන්න. මොකද්ද? කායික, ලිංගික, මානසික, චිත්ත, වේගික ආදී වශයෙන් මේ ශක්තියින් මගේ ෆීනියල් ග්‍රන්ථියෙන් එළියට එනවා. මේ ශක්තියින් පහ මං එක්කාසු කරලා මගේ ජීවිතේ වෙනස් කරපු, මගේ ජීවිතයට ආලෝකයක් දුන්න මේ උතුම් මිනිසාගේ කිලුටුම පාද දෙක මම මෙහෙම ස්පර්ශ කරලා මගේ උතුම්ම වූ තැන එතුමාගේ පාදයේ මත තබලා මම නමස්කාර කරනවා කියන. එතකොට ඔකේ තවත් දෙයක් වෙනවා. ඔබ තුල තියෙනවා නම් මාන්නේ කියන එක, ඔබ තුල තියෙනවා නම් ලුකුකම කියන එක, ඒක දිය වෙනවා. මොකද ඔබට තවත් කෙනෙකුට වඳින්න බෑ ඔබ තුල මාන්නේ තියාගෙන. ඔය කියන්නේ මං ඕකට වඳින්නේ නෑ. ඕකට මොකටද මම වඳින්නේ? ඒ වාක්‍ය ඇතුලේ ඔහු දන්නේ ඔහු ඇතුලෙන් පැසවනවා කියලා. ඔහුගේ ඇතුලේ තියෙනවා pus filled wound. There's a pus filled wound in his own mind. ඔහුගේම හිත ඇතුලේ සරෝ පිරිච්ච තුවාලයක් තියෙනවා කියලා එයා දන්නේ. He doesn't know anything about that. ඔහු ඒ ගැන කිසිම දෙයක් දන්නේ නැහැ. නමුත් අපිට ඒක පේනවා. අපි ඒක දකිනවා. ඒ නිසා මම කතා කරා ඇති මින් ඉදිරියට ඔබ ඔබගේ හදවතේ ඉන්න කෙනෙකුට, ඔබට වඩා වැඩිමල් හදවතේ ඉන්න කෙනෙකුට ගරු කරද්දී, ආචාර කරද්දී මෙන්න මේ කියපු කාරණා ටික මතක තියාගෙන ඒ වන්දනය කරන්න. එතකොට ඒක හරි අර්ථවත් වගේම සුන්දරයි. සුබ දවසක්.